අයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළු සියලුම දෙනාම activeatlk විතින් කියන තවත් වීඩියෝ එපිසෝඩ් එකකට. අපි පහුගිය වීඩියෝ වලින් කතා කරා Adobe Illustrator කොහොමද පාවිච්චි කරන්න කියලා. ඒ වගේම Adobe Illustrator නැති කෙනෙක්ට කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න කියලාත් මම පළවෙනි Adobe Illustrator වීඩියෝ එකේ පහත description එකේ දාලා තිබ්බ link එකක් කොහොමද ඒක ඩවුන්ලෝඩ් කරගන්න කියලා ඩවුන්ලෝඩ් කරන link එක. එතකොට අපි කතා කරා Adobe Illustrator වල tools ටික. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. මොකද අද අපි Adobe Illustrator වලින් business card එක ඩිසයින් කරන්න හැටි මම ඔයාලට කිව්වා කියලා දෙනවා කියලා. ඔන්න අද මේ වීඩියෝ එක තමයි අපි අරගෙන ආවේ. එහෙනම් කොලේකුයි පෑනකුයි ළඟට ගන්න. අපි බලමු කොහොමද Adobe Illustrator වලින් business card එකක් ඩිසයින් කරන්නේ. ඒකට අවශ්‍ය තොරතුරු ලබා ගන්න කියලා. මම මේකට ඕපන් කරගන්නවා මගේ මැෂින් එකේ Adobe Illustrator. Adobe Illustrator ඔයාලා ඩවුන්ලෝඩ් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. මම පාවිච්චි කරන්නේ Adobe Illustrator 2019 කියන version එක. මම අර පළවෙනි වීඩියෝ එකේ දාලා තියෙන link එකෙත් තියෙන්නේ මේ version එකම ගන්න. එතකොට ඔයාලට ලේසි මේ වීඩියෝස් බලද්දී ගොඩක් වැඩ කරන්න. ඊට පස්සේ අපි ඉස්සල්ලාම Adobe Illustrator වල business card එක ඩිසයින් කරන්න කලින් ඔයාලට කියන්න දෙයක් තියෙනවා. Adobe Illustrator වල වැඩ කරද්දී ඔයාලා මොකක් හරි ආර්ට් වර්ක් එකක් නේ ඩිසයින් කරන්නේ. ඔයාට කස්ටමර් සර්විස් එකක් අනිවාර්යෙන් එන්න ඕනේ. මොකද ඔයාගේම ආර්ට් වර්ක් ඔයාලා ඩිසයින් කරනවා වගේම ෆ්‍රීලාන්සින් හරි ගෙදර මොකක් ෂොප් එකක හරි වැඩ කරද්දී අනිවාර්යෙන් ඔයාට කස්ටමර් සර්විස් එක කියන එක අනිවාර්යෙන් ලබා දෙන්න වෙනවා. අපි දැන් හිතමු ෆ්‍රීලාන්සින් කරනවා කියලා ඔයා ඔන්ලයින් ජොබ් එකක් කරනවා. ඔයාට ඔන්ලයින් ජොබ් එක කරද්දී ඔයාට හොඳටම තියෙන්න ඕනේ මේ කස්ටමර් සර්විස් එක. කස්ටමර් කෙනෙක් එක්ක හොඳට කතා බහ කිරීමේ හැකියාව තියෙන්න ඕනේ. ඔයාලට එහෙම කතා කරන්න බැරි නම් ඉංග්‍රීසි වැඩි තේරෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ට්‍රාන්ස්ලේට් භාවිතා කරලා ඉතාමත් සරල වචන වලින් කතා කරන්න. එහෙම නැත්නම් ඔයාලට කියන්න තියෙන හැමදේම ට්‍රාන්ස්ලේට් හරහා ඔයාලට කියන්න පුළුවන් ඉංග්‍රීසි දැනුම ටිකක් අඩු කෙනෙක් නම්. ඒ වගේම ඔයා කස්ටමර්ට ඉස්සෙල්ලාම ආර්ට් වර්ක් එක කරන්න කලින් අහන්න ඕනේ සර් ඔයාට මොකක්ද මගෙන් අවශ්‍ය සර්විස් එක. එයා කියනවාට බිස්නස් කාඩ් එකක් අවශ්‍යයි. එයා මෙහෙම වැඩ කරන්නේ මේ වගේ ෂොප් එකක එහෙම නැත්නම් මේ වගේ කම්පැනි එකක. නැත්නම් එයා ඩිසයිනර් කෙනෙක්. මෙහෙම දෙයක් ඔයාලට එයා කියන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කියන්න ඕනේ හරි සර් මට මේක කරන්න පුළුවන්. මට අවශ්‍ය තොරතුරු ටික ලබා දෙන්න. මම ඔයාට ඉක්මනින්ම මේ වැඩි කරලා එවන්නම් කියලා ඔයාට මේකෙන් කියන්න පුළුවන්. ඊට පස්සේ ඒ සර් හරි කස්ටමර් ඔයාට ලබා දෙන තොරතුරු ටිකේ බිස්නස් කාඩ් එකකට අඩංගු විය යුතුම කරුණු කිහිපයක් තියෙනවා. ඒ තමයි අනිවාර්යෙන් ආර්ට් වර්ක් එක කරන කෙනාගේ නම තියෙන්න ඕනේ. ඊට පස්සේ ඇඩ්‍රස් එක. ඊට පස්සේ තියෙන්න ඕනේ ෆෝන් නම්බර්ස්. ඒ වගේම තියෙන්න ඕනේ ඊමේල් ලිපිනේ. මේ වගේ දේවල් තොරතුරු ටික අනිවාර්යෙන් තියෙන්න ඕනේ. එතකොට ඒ කස්ටමර්ගෙන් අහන්න ඕනේ සර් ඔයා මේකට මොන හරි ෆොටෝ සෙට් කරනවද? එහෙමත් නැත්නම් මේකට ඔයාට කියලා වෙනම ලෝගෝ එකක් තියෙනවද? ඔයාට ලෝගෝ එකක් නැත්නම් මම ඔයාට ෆ්‍රී සර්විස් එකක් විදිහට පුංචි ලෝගෝ එකක් හදලා දෙන්නම්. ඒ වගේ දෙයක් ඔයාට කියන්න පුළුවන්. එතකොට කස්ටමර්ගේ හිත තවත් ඔයාට නැඹුරු වෙනවා. ඒ කියන්නේ ඔයා කෙරෙහි තියෙන විශ්වාසය තවත් එයාට වැඩි වෙනවා. අපිට එච්චර ලොකු ආර්ට් වර්ක් එකක් කරලා මේක එයාට දෙන්න පුළුවන් නම් ඒ කියන්නේ මං කියන්නේ ලෝගෝ එකක් වගේ ඩිසයින් කරලා දෙන්න පුළුවන් නම් ඒක ඔයාට ඇත්තටම පාඩුයි. ඔයා සාමාන්‍ය නෝමල් ලෝගෝ එකක් ඩිසයින් කරලා දෙන්න. එයාට පස්සේ කාලෙක ඔයාත් එක්ක සර්විස් එක දිගටම කස්ටමර්ෂිප් එක ඇදිලා ගියොත් ඔයාට තවත් ඕඩර්ස් ගොඩක්ම දෙන්න ඉඩ තියෙනවා. මොකද එයා බලාපොරොත්තු නොවුණු ආර්ට් වර්ක් එකකුත් ඔයා කරලා දුන්න නිසා. දෙවෙනියට අපි අහන්න ඕනේ එයාගෙන් ඔයාට සර් ඕනේ one colorද එහෙම නැත්නම් both sideද? ඒ කියන්නේ both side කියන්නේ double side විසිටින් කාඩ් එකක්ද බිස්නස් කාඩ් එකක්ද? 4 color business card එකද 1 color business card එකද කියලා ඔයා මේක අහන්න ඕනේ කස්ටමර්ගෙන්. කස්ටමර් කැමති නම් විතරයි ඔයා 1 color හදන්න ඕනේ. ඔයාගෙන් 4 color නම් ඔයා අනිවාර්යයෙන් හදන්න ඕනේ 4 color නිර්මාණයක්. 4 color නිර්මාණයක් කියන්නේ ඔයා යම්කිසි ෆොටෝස් එතකොට පාට ඇඩ් කරලා ඔයා හදන ආර්ට් වර්ක් එකක් තියෙනවා නම් ඒක අපි 4 color විදියට ඇඩ් කරනවා. මොකද 4 color කියන්නේ අපි යම්කිසි ෆොටෝ එකක් ගත්තොත් ඔයා ෆෝන් එකේ නිකන් කැප්චර් කරන ෆොටෝ එක RGB කලර්ස් 3 තිබ්බට අපි කම්පියුටරේට ගත්තට පස්සේ ඒක 4 color විදිහට තමයි අපි සලකන්නේ. මොකද ෆොටෝ එකේ තියෙන කලර්ස් ටික අපිට 1 color වලින් හදන්න බෑ. එහෙම වුණොත් එහෙම 1 color තියෙන ආර්ට් වර්ක් තමයි ඔය කියන්නේ black and white කියලා අපි කියන්නේ. black and white කියන්නේ 1 color ආර්ට් වර්ක්.
එතකොට white color කියන්නේ මේකේ black එක විතරයි one color එකකට ගන්නෙ. ඒතර white එක අපිට ගන්න බෑ. මොකද අපිට එන papers ඒක white color. ඒකින් හින්දා black එකෙන් තමයි සම්පූර්ණ colors අඩු වැඩි වෙලා වදින්නේ. white එක තියෙන අපේ කොලේ තියෙන එහෙම නැත්නම් paper එකේ board එකේ තියෙන color එකම තමයි white එක කියන්නේ. එතකොට රතු පාටින් ගත්තොත් රතුයි සුදුයි ඔයාලා දැකලා ඇති ආර්ට් වර්ක් තියෙනවා, hand bill අනමනන් තියෙනවා. ඒවත් අපිට one color විදිහට තමයි ගන්න පුළුවන්. මොකද white color එක අපිට color එකක් විදිහට ගන්න බෑ. රෙඩ් කලර් එක විතරයි අපිට කලර් එකක් විතර ගන්න පුළුවන්. එතකොට තවත් තැන්වල දැකලා තියෙනවා ඔයා රතුයි නිලුයි යූස් කරලා ආර්ට් වර්ක් කරලා තියෙනවා hand bill එතකොට විසිටින් කාඩ්. එතකොට මේක අපිට ගන්න පුළුවන් two color විදිහට. මොකද රතුයි නිලුයි කියලා පාට දෙකක් තියෙනවා. මේක papers වල එන්නේ නැහැ blue color එක. blue color එක ink එකෙන් අපි හදන්න ඕනේ. අන්න ඒ විදිහට තමයි මේ colors ටික match කරගන්නේ. එතකොට අපි ඩිසයින් කරනලා දෙන එළියට දෙන ආර්ට් වර්ක් එකක් ෂොප් එකක් බාරගන්නේ එහෙම නැත්නම් printing shop එක බාරගද්දී 4 color වලට cost එක වැඩි. ඒ කියන්නේ පාට හතරක් මේකට ඇඩ් කරන්න ඕන හින්දා shop වලින් ඒ print shop වලින් cost එක ටිකක් වැඩි ගන්නවා. ඊට පස්සේ one color වලට ගොඩක් අඩුයි. මොකද එක ink එකක් ඒකට භාවිතා කරන්න අවශ්‍ය හින්දා මේ විදිහට තමයි customer service එකට කතා කරලා ඔයාලට දෙන ආර්ට් වර්ක් එක ලබා දෙන එක්කනත් එක්ක කතා කරලා එකඟතාවයකට එන්න ඕනේ. ඊට පස්සේ අනිවාර්යයෙන් මේක ලියා ගන්න බිස්නස් කාඩ් එකක සයිස් එක අපි ගන්නේ දිග අතට මිලිමීටර්ස් 90යි මිලිමීටර්ස් කියලා මම ගත්තේ මොකද ඩිසයින් කරද්දි මේ වගේ කාඩ් එක ඩිසයින් කරද්දි ගොඩක් ලේසි අපිට මිලිමීටර්ස් භාවිතා කරන එක. එතකොට මිලිමීටර්ස් භාවිතා කරද්දි අපි ගන්නේ දිග අතට මිලිමීටර් 90යි සෙන්ටිමීටර් ගත්තොත් සෙන්ටිමීටර් 9යි කාඩ් එකේ දිග. එතකොට කාඩ් එකේ උස ගත්තොත් මිලිමීටර් 50යි සෙන්ටිමීටර් වලින් ගත්තොත් සෙන්ටිමීටර් 5යි. මේක තමයි අපි සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් සයිස් එකක් විදිහට සලකන්නේ බිස්නස් කාඩ් එකකට. හරි එහෙනම් මේ ටික ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. මොකද ඉස්ලාම් ඩිසයින් කරද්දී කස්ටමර් සර්විස් එක කස්ටමර්ගෙන් ඩිසයින් කරන්න අවශ්‍ය තොරතුරු ටික ගන්න එක එයාගේ අදහස් ගලප ගන්න එක එයාට මොන වගේ ආර්ට් වර්ක් එකක්ද ඕනේ එයාගේ ආර්ට් වර්ක් එක ගැනත් ඔයා හිතන්න ඕනේ එයාගේ අදහස් ගැන. ඒතර ඩිසයිනර් කෙනෙක් හැටියට මම එදා ඔයාලට කිව්වා ක්‍රියේටිව් අයිඩියාස් වගේ ඔළුවේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඩිසයින් එකක් කරද්දී හොඳ ක්‍රියේටිව් බුද්ධියක් තියෙන්න ඕනේ. ඔයාලට මේක හිතන්න. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි page එක open කරමු. මේ කියන්නේ ඩිසයින් කරන්න අවශ්‍ය file size එක අපි හදාගමු. background size එක. මම යනවා මෙතන create new වලට. create new වලට ආවට පස්සේ අපිට බින්න මේ විදිහට document sizes ටික පෙන්නනවා. මෙතන document sizes ටික පෙන්නද්දී ඔයා ආර්ට් වර්ක් එකට අනිවාර්යෙන් name කියන එකට දෙන්න ඕනේ. ඔයා ඩිසයින් කරන ආර්ට් වර්ක් එකේ බයර්ගේ නම නැත්නම් මේ කස්ටමර්ගේ නම තමයි දෙන්න ඕනේ. මොකද අපිට හොයාගන්න ලේසි වෙන්න. හරි මම මෙතනට කස්ටමර්ගේ නම ගන්නවා වෙන්න මේ විදිහට. මේක මට එවපු ආර්ට් වර්ක් එකක්. ආර්ට් වර්ක් එක හදන්න කෙනාගේ නම තමයි මේක. අපි normal එකේ දැන් හදමු. මම මේ විදිහට රෝයිසි සයිමන් කියන නම දෙනවා මෙතනට. ඊට පස්සේ මෙතන වෙන මොකොත් ඔයා එඩිට් කරන්න යන්න එපා. sizes ටික මෙතන custom දීලා තියෙන්නේ මම. මොකද මෙතන මම sizes ටික වෙනස් කරලා තියෙන හින්දා. ඔයාලට පේනවා මෙතන මම width එක මිලිමීටර් 90ක්, height එක මිලිමීටර් 50ක් අරන් තියෙනවා. ඊට පස්සේ මම මෙතනට bleed එක අරන් තියෙනවා. bleed එක මම මිලිමීටර් 2ක් අරන් තියෙනවා. මෙතන bleed එක විදිහට අපි සඳහන් කරොත් bleed එකක් කියන්නේ අපි කරන ආර්ට් වර්ක් එකට පිටතට විහිදෙන විදිහට පිටතට සයිස් වෙන විදිහට මිලිමීටර් 2ක සයිස් එකක් මම අරගෙන තිනවා පිටතට. මම මොකද මේකට මෙහෙම ගත්තේ ආර්ට් වර්ක් එක අපි හදලා ඉවරුණාට පස්සේ අපි මේක ප්‍රෙෂර් එකකට ලබා දෙන්න ඕනේ මේක print කරන්න. එහෙම නැත්නම් තමන්ගේම print shop එකෙන් මේක print කරද්දී මේකට cut marks දානවා. මොකද මේක දැන් අපි A4 එකකට plan කරොත් එහෙම A4 එකකට මම හිතන්නේ 5ක් වගේ තමයි මට මතක හිටියට plan වෙන්නේ. එතකොට මේක තනි තනියෙන් කපන්න ඕනේ. මේක කපද්දී අකුරු කැපිලා යන්න පුළුවන්. එතකොට ආර්ට් වර්ක් එකට එහා පැත්තේ තියෙන ආර්ට් වර්ක් එකෙන් කොටසක් ඇඩ් වෙන්න පුළුවන්. එතකොට ඒක කැතයි ක්‍රියේටිව් නැහැ. මොකද ඒක එහෙම මෙන් කැපිලා කෙටිලා අකුරු කෙටිලා ගියාපුවාම ඒ ආර්ට් වර්ක් එකේ වැඩක්ම නැහැ. ඒ ඩිසයින් එකේ වැඩක්ම නැති වෙනවා. අපි බීඩ් එකක් තියලා ඒකට වැඩිපුර ඉඩක් දෙනවා. කැපිලා යන ඒවා අයින් වෙන්න ඒ වගේම ඉඩ තියෙන්න අපි මේ වගේ බ්ලීඩ් එකක් දෙනවා. බ්ලීඩ් එක මම මිලිමීටර් 2ක් වගේ දෙනවා. මේක මිලිමීටර් 4ක් වගේ දැම්මත් ප්‍රශ්නයක් නැහැ. මම එතනට මිලිමීටර් 2ක් දෙන්න මට ඇති.
හරි ඊට පස්සේ මෙතන කලර් මෝඩ් එක CMYK කරන්න අනිවාර්යයෙන්ම මොකද අපි ප්‍රෙෂර් එකකට ලබා දෙන්නේ CMYK කියන කලර්ස් හතරෙන් ආර්ට් වර්ක් කරලා. ඊට පස්සේ මේක මෙතනින් ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට ඩිසයින් කරන්න අවශ්‍ය බෝඩ් එක ලැබෙනවා ආර්ට් බෝඩ් එක. ඒකට පිටපැත්තෙන් ඔයාට පේනවා තියෙනවා රතු පාට ලයින් එකක්. මේක තමයි බ්ලීඩ් එක. අපි අකුරු ඔක්කොම මේ සුදු පාට කොටුව ඇතුලේ ටයිප් කරන්න ඕනේ. ආර්ට් වර්ක් වලට ෆොටෝ වනම් මනම් දානවා නම් බෑග්ග්‍රවුන්ඩ් ඩිසයින් කරනවා නම් ඒ ඔක්කොම මේ බ්ලීඩ් එකේ රතු පාට ලයින් එකට ගෑවෙන්න අපි ඩිසයින් කරන්න අවශ්‍යයි. ඊට පස්සේ කරන්න ඕනේ වැදගත්ම දේ තමයි මේක සේව් කරගන්න. ඉස්සෙල්ලාම ඔයා ඒකට කරන්න ඕනේ ඩෙස්ක්ටොප් එකේ හරි ඔයා ඩිසයින් කරන සේව් කරන ෆෝල්ඩර් එකේ කස්ටමර් එකේ නමින් ෆයිල් එකක් ක්‍රියේට් කරන්න ඕනේ. ඒක අනිවාර්යයෙන්ම කරන්න. මෙන්න මේ විදිහට ෆයිල් එක ක්‍රියේට් කරලා ඔයා මේක ඇතුළටත් ගිහිල්ලා තව ෆයිල් එකක් ක්‍රියේට් කරන්න බිස්නස් කාඩ් කියලා. හරි. මෙන්න මේ විදිහට ඒ කස්ටමර්ගේ නමින් ෆයිල් එකක් සේව් කරා. ඒ ෆයිල් එක ඇතුලේ බිස්නස් කාඩ් කියලා සේව් කරා. ඊට පස්සේ දැන් මේක සේව් කරාට පස්සේ ඔයා යන්න හපව් ඔයාගේ Illustrator ෆයිල් එකට ගිහිල්ලා මේකත් සේව් ඇස් ගිහිල්ලා එතනට සේව් කරගෙන ඉන්න. එතකොට ඔයාට ගොඩක් ලේසි. මම මෙන්න මේ විදිහට සේව් කරන්නම් මේක. Illustrator CC ඕකේ කරනවා. දැන් අපිට අවශ්‍ය කොටස් ටික සහ මුලින්ම ඉවරයි. ඕක තමයි අපිට ආර්ට් වර්ක් එකක් කරන්න ඉස්සෙල්ලා පළවෙනියටම කරගත්ත යුතුම අවස්ථා ටික මම කරුණු කිහිපයක්ම ඔයාලට මතක් කරා නම් ආයි මුල ඉඳලා කොලේක ලියා ගන්න. පළවෙනි එක තමයි කස්ටමර් සර්විස් එක. ඒ කියන්නේ කස්ටමර් එක්ක හොඳට යාගේ හිත පිරෙන්න විශ්වාසය ඇති වෙන විදිහට කතා කරන එක. ඒක ඔයාලට කතා කරන්න තේරෙන්නේ නැත්නම් ඉංග්‍රීසි කෙනෙක් එහෙම නැත්නම් පිටරට කෙනෙක් නම් ඔයාලට පුළුවන් ට්‍රාන්ස්ලේට් භාවිතා කරලා වගේ වැඩ ටික කරගන්න. දෙවෙනි එක තමයි කස්ටමර්ගෙන් අහන්න ඕනේ අවශ්‍ය තොරතුරු ටික මොනවද කියලා මේ බිස්නස් කාඩ් එකකට හෝ ලීෆ්ලට් එකට මොකක් හරි ආර්ට් වර්ක් එකක් කරද්දී එයාගේ අදහස් ටිකයි එයාට අවශ්‍ය තොරතුරු ටිකයි ලබා ගැනීම. තුන්වෙනි කාරණාව තමයි එයාට මේ ආර්ට් වර්ක් එකට මොන වගේ කලර්ස්ද ඇඩ් වෙන්න ඕනේ. 1 කලර්ද 2 කලර්ද එහෙම නැත්නම් 4 කලර්ද ඒක කන්ෆර්ම් කරගන්න එක. ඊට හතරවෙනි කාරණාව තමයි එයාගෙන් අහන්න ඕනේ මේක ඩබල් සයිඩ් ඕනේ වන් සයිඩ් ඕනේ කියලා. ඒ කියන්නේ ඔයාලා දැක්ලා ඇති වෙලක් බිස්නස් කාඩ් වල හරි ෂොප් වලින් දෙන මොකක් හරි කාඩ් එකක හරි ඉස්සරහා පැත්තේ තොරතුරු ටිකක් දාලා පිටුපස්සේ පැත්තේ තියෙනවා එක්ක මැප් එකක් එහෙමත් නැත්නම් එයාලගේ තවත් සර්විස් තියෙනවා නම් මේ වගේ දෙපැත්තක බිස්නස් කාඩ් ඩිසයින් කරලා තියෙනවා නම් ඒවට අපි කියනවා both side design කියලා. හරි. මේ ටික තමයි ප්‍රධාන වශයෙන්ම අහගන්න ඕනේ කස්ටමර් කෙනෙක්ගේ. ඊට පස්සේ අනිවාර්යෙන් බිස්නස් කාඩ් එක සයිස් එක ඔයා දැනගන්න ඕනේ. බිස්නස් කාඩ් එක සයිස් එක තමයි මිලිමීටර් 50ක් උස මිලිමීටර් 90ක් දිග තමයි මේකේ සම්මත සයිස් එක වෙන්නේ. එතකොට බ්ලීඩ් එක අනිවාර්යෙන් තියන්න. බ්ලීඩ් එක මිලිමීටර් 2ක් හරි මිලිමීටර් 4ක් හරි තියන්න. මම මෙතන මිලිමීටර් 2ක් වගේ තිබ්බේ බ්ලීඩ් එක. ඔයාට මදි වගේ හිතෙනවා නම් ඔයාට පුළුවන් ඩොකියුමන්ට් සයිස් අරගෙන නැවතත් මේක වෙනස් කරගන්න බ්ලීඩ් එක. මෙන්න මේ විදිහට අරගෙන ඔයාට පුළුවන් මෙතන බ්ලීඩ් කියලා තියෙන එක 4ක් වගේ දාගන්න. දාලා ඕකේ කරගන්න මෙන්න මේ විදිහට. ඒක මම ගත්තේ මෙතන උඩ තියෙනවා අපේ ටූල් බාර් එක. ටූල් බාර් එකේ තියෙනවා ඩොකියුමන්ට් සයිස් කියලා එකක්. ඒක අරගෙන ඔයාට පුළුවන් මෙතන බ්ලීඩ් එක වෙනස් කරගන්න. ඊට පස්සේ ඔයාලා ආර්ට් වර්ක් කරන්න කලින් මම මතක් කරන්නේ කරන ආර්ට් වර්ක් එක විනාඩි 5කින් අනිවාර්යෙන් සේව් කරන්න අමතක කරන්න එපා. මොකද මම කලින් වීඩියෝ එකදී කිව්වා ලංකාවේ තත්ත්වයේ ඒ වගේම UPS එකක් තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ බය වෙන්න. මොකද හිටපුවම කරන්ට් එක ගියොත් එහෙම ඔයා අන්තිම මොහොත දක්වා කරලා ඉවර වෙච්ච ආර්ට් වර්ක් එකක් තියෙනවා නම් සුපිරිටම ඩිසයින් කරලා තියෙනවා නම් සෑහෙන වෙලාවක් කරන පැය 2ක් 3ක් වෙලාවක් අරගෙන ඔයා කරපු ආර්ට් වර්ක් එකක් නම් අනිවාර්යෙන් ඔයාගේ ආර්ට් වර්ක් එක එකපාරට සේව් කරලා නැත්නම් එකපාරට කරන්ට් එක ගියොත් හරි ආයි ඔයාට ඒ තිබ්බ විදිහටම ගන්න හැකියාවක් නැහැ. ආයි මුල ඉඳලම සියලුම දේවල් ඩිසයින් කරන්න වෙනවා. එතකොට කාලෙත් අපරාධ කරන වැඩෙත් එපා වෙනවා. ඒක අත්දැකීමෙන් මම කියන්නේ. ඒකින්ද විනාඩි 5ට සේව් කරන්න අමතක කරන්නත් එපා. ඊට පස්සේ මේල් එකකින් හරි වගේ කස්ටමර් මේල් එකකින් හරි වගේ තොරතුරු ටික එවලා තියෙනවා නම් ඒ කියන්නේ එයාට අවශ්‍ය ඩිසයින් එකට අවශ්‍ය තොරතුරු ටික එයාට එවලා තියෙනවා නම් මෙන්න මේ විදිහට නෝට් පෑඩ් එකකට හරි වර්ඩ් ෆයිල් එකකට හරි ටයිප් කරගන්න. දැන් මට මේකේ යාම යොප් එකක්
ටයිප් කරලා මම ඒකත් ෆයිල් එක සේව් ඇස් වලට ගිහිල්ලා අපි අර ඩෙස්ක්ටොප් එකේ සේව් කරපු තැනටම අරගෙන යනවා මේක. අරගෙන ගිහිල්ලා බිස්නස් කාඩ් කියන එක ඇතුළෙම මේක මම සේව් කරනවා. ඔය ටික තමයි ආර්ට් වර්ක් එක කරන්න ඉස්සෙල්ලා මූලිකවම ඔයා කරගත යුතුම දේවල් ටික අපි ආර්ට් වර්ක් එක පටන් ගමු. ඊළඟ වීඩියෝ එකේ ඉඳලා බලවන්න අනිවාර්යෙන් මේකේ දෙවෙනි කොටස මම මේ වීඩියෝ එකත් එක්කම ඒකත් අප්ලෝඩ් කරනවා වෙලාව ගොඩක් දිග වෙන හින්දා. එහෙනම් ඊළඟ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න part 2 එක ටියුටෝරියල් දෙක. එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයා ගොඩක් දෙයක් ඉගෙන ගත්තා නම් කමෙන්ට් කරන්න වීඩියෝ එක ගැන. ඒ වගේම ලයික් කරන්න වීඩියෝ එකට. එහෙනම් ඔයාලට සුබ දවසක්. ඊළඟ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. මම activeatlk නිමේෂ් කියන් සිරිකුමාර.